ආයිබෝන් R&K Kitchen YouTube නාලිකාවට ඔයාලව ආදරයෙන් පිළිගන්නවා. මං අද ඔයාලට අරගෙන ආවේ කඩේ විදියට ස්පංචි හදන රෙසිපි එකක්. අපි බලමු අපිට මේ ස්පංචි හදන්න මොනවාද ඕන කරන දේවල් කියලා. මම මෙතන බිත්තරයක් අරගෙන තියෙනවා. ආප්ප සෝඩා ග්‍රෑම් 1යි. ෆ්‍රෙෂ් මිල්ක් මිලිලීටර් 100යි. ඔයාලට පිටිකිරි උනත් ගන්න පුළුවන්. මාජරින් ග්‍රෑම් 100යි, සීනි ග්‍රෑම් 100යි, පාන් පිටි ග්‍රෑම් 100යි. බේකින් පවුඩර්, වැනිලා. මම දැන් මුලටම මේ පාන් පිටි වලට බේකින් පවුඩර් තේ හැඳි දෙකක් එකතු කරගෙන ඒක 3 පාරක් හලා ගන්නවා. හරි මම දැන් පිටි ටිකත් හලා ගත්තා. අපි දැන් මේ බෝල් එකට බටර් ටික එකතු කරගමු. සීනි ටිකත් මේකටම එකතු කරගන්න ඕනේ. දැන් අපි මේ සීනි ටික දිය වෙනකන් හොඳට බීට් කරගමු මේක. මම විනාඩි 10ක් විතර බීට් කරගත්තා. දැන් මම මේකට බිත්තරේ කඩලා දාගන්නවා. දැන් මම තව විනාඩි 10ක් විතර හොඳට බීට් කරගත්තා. දැන් අපි මේකට පාන් පිටි ටික ටික එකතු කරගමු. ඔක්කොම එකපාර දාන්න එපා. පාන් පිටි දැම්මට පස්සේ අපි බීටර් කරන්නේ පත්තකින් තමයි කවලම් කරගන්න ඕනේ. මම පාන් පිටි ටික ටික එකතු කරගනිමින් මේක කවලම් කරගන්නවා. මම දැන් මේකට වැනිලා තේ හැන්දකුත් දාගන්නවා. අපි දැන් ආප්ප සෝඩා ටිකත් මේකට එකතු කරගෙන මේක හොඳට කවලම් කරගමු. මම දැන් කිරි ටිකකුත් එකතු කරගන්නවා. මට කිරි මිලිලීටර් 100ම ගියේ නෑ. මිලිලීටර් 50ක් වගේ ගියේ. ඔයාලට බැටර් එක උකුයි නම් ඔක්කොම ටික දාගන්න. අපි දැන් කප්කේක් ට්‍රේ ටිකක් තියාගෙන මේකට මම තේ හැඳි දෙක ගානේ එකතු කරගන්නවා. ඊට පස්සේ මේක සෙල්සියස් අංශක 180 උෂ්ණත්වයේ ඔයාලා විනාඩි 30ක් බේක් කරගන්න. මම මේකට උඩින් පළතුරු කෑලි ටිකකුත් එකතු කරගන්නවා. හරි ඉතින් මේ තියෙන්නේ මං හදාගත්ත ස්පංචි ටික. ඒක හොඳ සොෆ්ට් ගතියට දැනෙනවා අතට. අපි බලමු එකක් ගලවලා කොහොමද කියලා රස. ඒක හරි රසට තියෙනවා. ඇත්තටම කඩේ රසට තියෙනවා. ඔයාලත් මේක හදලා බලන්න කොහොමද කියලා. ඉතින් ඔයාලට දිගටම මාත් එක්ක රැඳිලා ඉන්න කියලා ඉල්ලනවා. ඒ වගේම මාව සබ්ස්ක්‍රයිබ් කරලා ඒ ළඟම තියෙන බෙල් අයිකන් එකත් ක්ලික් කරන්න. ඔයාලා මගේ වීඩියෝ එකට කැමති නම් ලයික් කරලා ෂෙයා කරන්නත් අමතක කරන්න එපා. තවත් අලුත් කෑම රෙසිපි එකක් අරගෙන ඉක්මනටම මම එන්නම් එහෙනම්. එතකන් ඔයාලට සුබ දවසක්.